සියලු දෙනාටම සුබ දවසක්. ඔන්න එහෙනම් මම අදත් ගොඩක් කට්ටිය ඉල්ලපු හින්දා තමයි මම මේ වීඩියෝ එක අරන් ඉන්නේ. SEO කියලා හැම channel එකකම ඔයගොල්ලන්ට කියනවා. ගොඩක් කට්ටිය දන්නේ නැහැ මොකක්ද SEO කියන්නේ? කොහොමද SEO කරන්නේ? SEO කරාට පස්සේ කොහොමද views එන්නේ? කොහොමද ඒක වැඩ කරන්නේ? හැමදේම මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න. කොහොමද මම SEO කරන්නේ? කොහොමද මම ගොඩක් views ගන්නෙ? හැමදේම මම අද ඔයගොල්ලන්ට කියලා දෙනවා. ඔයගොල්ලෝ දන්නවා SEO ඒ වචන තුනක් තියෙන්නේ මේ පේනවා ඇති. search engine optimization ඒක තමයි SEO කියන්නේ. ඇත්තටම SEO කියන්නේ අපි YouTube එකේ හරි Google එකේ හරි මොකක් හරි දෙයක් search කරාම ඒ search කරනකොට එන දේ තමයි. example එක මම මේ Google එකේ ඉන්නේ how to get more view in YouTube මේ ගහනකොට මෙනවා මේ types කට්ටිය search කරපුවා තමයි මේ එන්නේ. හරිද? සිංහල දැන් සාමාන්‍යයෙන් මම කරන්නේ සිංහල වීඩියෝනේ. ඉතින් මම සිංහල 2023 මම මෙහෙම නිකන් ගහලා බලනවා how to get more view on YouTube සිංහල 2023 කියලා මම සර්ච් කරනවා. හරිද? ඕගොල්ලන්ට පේනවා ඇති. දැන් මම මේ දේ සර්ච් කරාට පස්සේ මේ පේනද SEO මම මේ කරපු method how to viral video බලන්න මම ගහපු title එක ආපු වීඩියෝ එක මේ මගේ වීඩියෝ එකක් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ මගේ වීඩියෝ එකක් තමයි ඉන්නේ. ඉතින් මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නම් ඔයගොල්ලගේ වීඩියෝත් කොහොමද මේ වගේ රෑන්කින් එකටම ගන්න. මේ පේන ඇති මගේ වීඩියෝ එක ආව එකටම. මේ තව කට්ටියගේ වීඩියෝ තියෙන ඒ උනාට ගොඩක් මගේ වීඩියෝ තමයි එන්නේ. හරිද? රෑන්කින් තේරුණාද? ඉතින් මේ දැන් සාමාන්‍යයෙන් මම මේ වීඩියෝ එක පෙන්නන්නම් දැන් කොහොමද මෙහෙම වෙන්නේ. දැන් මේක තමයි SEO කරාට පස්සේ තියෙන අපිට තියෙන වැදගත්කම. හරිද? ඔයගොල්ලන්ට තේරෙනවා ඇති. හරි. අපි දැන් යනවා YouTube එකට. අපි බලමු නිකන් ගිහිල්ලා මම මේ වීඩියෝ ක්ලික් කරනවා. හරිද? فطورك المفضل من كيلوغز الحين بدون جلوتين. ඒ මගේ වීඩියෝ එක දැන් ඒ ඇඩ් ප්ලේ වෙන මොකද channel එක මොනිටයිසේෂන් වෙච්ච ඉඳන් මේ channel එකේ views ඇවිල්ලා තියෙන 465යි. ඒ වුණාට මගේ වීඩියෝ එක තමයි එකටම එන්නේ. මේ ස්කිප් කරපුවම සියලු දෙනාටම මගේ වීඩියෝ එක තමයි එකටම එන්නේ. අපි නිකන් දැන් අපි ඒ Google එකේ ගහුවා. අපි බලමු YouTube එකේ type කරලා. හරි? how to get more view in YouTube 2020 මම type කරනවා සිංහල. මොකද ගොඩක් කට්ටිය සිංහල කියලා තමයි හොයන්නේ. ඉතින් බලමු. එකට එන්නේ නැහැ. ඒ වුණාට මගේ වීඩියෝ එකක් එනවා දෙකට. මේ පේනවද මේ? ඉතින් මේ කොහොමද එන්නේ මම මේ ඔක්කොම ඔයගොල්ලන්ට කියලා දෙන්න. තව කට්ටිය ගහනවා කොහොමද YouTube එකේ views වැඩි කරගන්න. ওই විදියටත් හොයන්න පුළුවන් කට්ටිය මේ. දැන් මේ සිංහලෙන් ඒගොල්ලෝ ටැග් දාපු හින්දා තමයි මේ සිංහල කැලිත් එක්ක ඒ වෙන්නේ. මේ පේනවද මේ මගේ වීඩියෝ එකත් එනවා මම මේ සිංහලෙන් දාලා තියෙනවා. ඉතින් මේ views වැඩි කරගමු. මේ පේනවා ඇති. ඉතින් මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද හරියටම ඔයගොල්ලගේ channel එකේ වීඩියෝ එකක් SEO කරන්නේ, කොහොමද ranking එකට ගන්න, කට්ටිය හොයුවට පස්සේ කොහොමද YouTube එකේ එළියට එන්නේ, SEO එකකින් කොහොමද පෙන්වන්නේ, ranking වෙන්නේ හැමදේම. හරිද? හරි. ඉස්සෙල්ලම මම මේ අන්තිමට දාපු වීඩියෝ එක. හරිද? ඕගොල්ලන්ට පේනවා ඇති මගේ thumbnail එකේ මම මගේ වීඩියෝ එකට අදාළම දේ තමයි මම දාලා තියෙන්නේ. ඇල්ගොරිතම් ගැන හැමදේම. ඕකේ? views එන්නේ කොහොමද? මේ type කරපු ඒවත් search කරනකොට එනවා. title මේ thumbnail එකේ type කරපු දේ search කරනකොට එන එකේ හින්දා මතක තියාගන්න. ඕගොල්ලෝගේ වීඩියෝ එකට අදාළ දේ thumbnail එකේ කියන්නම ඕන. ඕකේ? තව ඕගොල්ලන්ට මම කිව්වා file name. වීඩියෝ එකේ ෆයිල් නේම් එක අපි කියමු වීඩියෝ එකක් අපි ඔයගොල්ලෝ වීඩියෝ එඩිටර් එකෙන් එක්ස්පෝර්ට් කරාට පස්සේ ඒක සේව් කරනකොට සේව් කරන කම්පියුටරේද ෆෝන් එකේ තෙතට යන ෆයිල් නේම් එක ඔයගොල්ලෝ ෆයිල් නේම් එකට දෙන්න ඒ වීඩියෝ එකට අදාළ දේ මේ පේනවා ඇති මම ෆයිල් නේම් එකට දීලා තියෙන YouTube එකේ views ගන්න කොහොමද හරිද තේරුණාද ඒක ෆයිල් නේම් thumbnail එකෙත් ෆයිල් නේම් එකට අනිවාර්යෙන් වීඩියෝ එකට අදාළ දේ දෙන්න ඕකේ දෙක ඒතොර දෙකක් මම කිව්වා තුන්වෙනි එක
ටයිටල් එක දානකොට වැදගත් ටයිටල් එක මම මේ තුනකට බෙදලා තියෙන views වැඩි කරගමු එකක් තියෙනවා ඊට පස්සේ YouTube algorithm explain කියලා තව එකක් තියෙනවා 2023 go viral සිංහල පේනවා ඇති මම දාපු ටයිටල් එක වීඩියෝ එකට අදාළ දෙයක් තමයි මම දාලා තියෙන්නේ ඊට පස්සේ මම description එකේ මෙතන hashtag එකක් දාලා algorithm කියලා දාලා තියෙනවා පේනවා ඇති මේ viral කියලා දාලා තියෙනවා YouTube සිංහල කියලා දාලා තියෙනවා හරිද ඊට පස්සේ මම ටයිටල් එකම මෙතන කොපි කරලා දාලා ඔයගොල්ලන්ට මම මේ කියලා දුන්නා මේවා අනිවාර්යෙන් දාන්න හරිද YouTube එකෙන් කිසි ගැටලුවක් නැහැ කීවර්ඩ් කැලි මේ කීවර්ඩ් කැලි මම ගොඩාක් දාලා තිනවා මගේ වීඩියෝ එක ඉස්සරහට මෙන්න මේ පේනවා ඇති මේ කීවර්ඩ් දාපුවා මේ මම මේ ටෙක් channel එකක් කරන හින්දා මේ දේවල් ඉතින් ඕගොල්ලෝගේ channel එකට අදාළ දේ ඕගොල්ලෝට දාන්න ඕකේ funny හෝ වේවා travel හෝ වේවා cooking හෝ වේවා ඒකට අදාළ දේවල් යට දිගටම දාන්න ඕකේ ඊට පස්සේ මේ හොඳට බලා ගන්න tag ඕගොල්ලන්ට මම කියලා දුන්නා tag හොයන වෙබ්සයිට් එක මේක තමයි මම දාපු tag ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ වෙබ්සයිට් එකේ මතක තියාගන්න කලින් මගේ වීඩියෝ බලපු නැතිද rapid tag හරිද මේ තියෙන්නේ මෙන්න මේ මතක තියාගන්න මෙන්න මේක ටයිප් කරලා තියාගන්න මෙන්න මේ වෙබ්සයිට් එකට යන්න ගිහිල්ලා ඒ වෙබ්සයිට් එකට ගිහිල්ලා use free tool කියලා ක්ලික් කරන ඔයගොල්ලන්ට ෆෝන් එකනුත් පුළුවන් ඊට පස්සේ මෙතන ඔයගොල්ලගේ ටයිටල් එක ටයිප් කරන්න මම මෙතන තියෙන මම මෙතන how to create a YouTube channel in mobile සිංහල කියලා මම නිකන් ටයිප් කරලා මම සර්ච් කරාට පස්සේ මට දෙනවා ටැග් පේනවා ඉතින් මේ ලේටස්ට්ම ටැග් ටික තමයි දෙන්නේ මෙන්න මේ මෙතනින් ටින්ගාල කොපි කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙතනට පේස්ට් කරන්න කෙලින්ම හරිද එතකොට මේ එන මේ කීවර්ඩ් කැලි ටික ඔයගොල්ලෝ වෙනම ඔයගොල්ලන්ට පුළුවන් ඩිස්ක්‍රිප්ෂන් එකේ යටින් දාන්න මම කිව්ව විදියට හරිද දැන් මේක දැම්මට පස්සේ දැන් මෙහෙම මම දාලා පෙන්නන්න හරිද දැන් මෙහෙම දැම්මට පස්සේ මෙහෙම එන්නේ ප්‍රශ්නාර්ථ ලකුණුත් එක්ක එහෙම දාන්න යන්න එපා මෙතනින් මේක ප්‍රශ්නාර්ථ ලකුණු අඩු කරලා මෙහෙම දාන්න එක පේනවා ඇති මේ මම දාන විදිය වුණ ප්‍රශ්නාර්ථ ලකුණු අයින් කර දෙක ඒ විදියට දාන්න හරිද මම මේක සේව් කරන්නේ ඕකේ එතකොට ටැග් ටිකත් හරි මේ SEO කරන එකේ මම මේ ප්‍රධානම දේවල් ඔයගොල්ලන්ට කියන්නේ හරිද ඊට පස්සේ අනිවාර්යයෙන්ම වීඩියෝ ලොකේෂන් දැන් ඔයගොල්ලෝ දන්න ඔයගොල්ලෝගේ වීඩියෝ එක වැඩිපුරම බලන්නේ ඔයගොල්ලෝ බලන ඇනලිසිස් වලට ගිහිල්ලා මොන රටෙන්ද වැඩිපුරම බලන්නේ අපි කියමු දැන් ලංකාවේ කට්ටියටන වීඩියෝ එක දෙන්න ඕන ඔයගොල්ලෝ මෙතන අනිවාර්යයෙන් වීඩියෝ ලොකේෂන් එක ශ්‍රී ලංකා දාන්න රෙකෝඩින් ඩේට් එකත් ඔයගොල්ලෝ දාන්න මම දාන්නේ නැහැ සාමාන්‍ය රෙකෝඩින් ඩේට් එක දැම්මට පස්සේ කට්ටිය එවුවට පස්සේ ලේටස්ට් වීඩියෝ ගෙන ඉස්සරහට මේ රෙකෝඩින් මෙතන ලොකේෂන් එක රෙකෝඩින් ඩේට් ඕකේ ඊට පස්සේ තියෙනවා වැදගත්ම දේ end screen ඕගොල්ලෝ දන්නවා ඇති end screen එක ඒ ගැන මම වීඩියෝ මම හිතන්නේ මම කරා end screen එකත් ඕගොල්ලෝ දාන්න මොකද එතකොට ඊළඟ වීඩියෝවත් එක්ක ඕගොල්ලන්ට end screen එකත් එක්ක ඇවිල්ලා ඕගොල්ලෝගේ වීඩියෝ එකට views ගන්න පුළුවන්. ඒතර card කියන එකත් ඕගොල්ලෝ ගිහිල්ලා දාන්න මම මේ මැද හරියට දාලා තින්නේ මේ මෙතනට දාලා තින්නේ මම වීඩියෝ එකක් සේව් කරලා තින්නේ. දැන් මෙතනින් add card කියාට පස්සේ හරිද මම playlist එකක් මට add කරන්න පුළුවන්. මෙන්න මේ කැමති playlist එකක් මට මෙහෙම කරලා දාන්න පුළුවන් මෙතනට මේ. එතනින් එතකොට මෙතන උඩින් යනවා how to get more. ඉතින් කවුරු හරි කැමති කෙනෙක් මේක ක්ලික් කරාට පස්සේ කෙලින් මේ වීඩියෝ එකට යන්නේ මේ. තේරුණාද? ඔයගොල්ලෝ පුළුවන් play එකක් දාන්න. ඕකේ. එතකොට තව දෙයක් තමයි. දැන් අපි කියමු ඔයගොල්ලෝගේ දැන් වීඩියෝ එක ඔක්කොම thumbnail එක දැම්මා, title එක දැම්මා, description එක දැම්මා, file name එක හරි, සේරම හරි ඔක්කොම කළා. ඕගොල්ලෝ වීඩියෝ එක කරපු ගමන් පබ්ලික් කරන්න එපා. දැන් සාමාන්‍යයෙන් වීඩියෝ එක මම අද හදලා මම දාන්නේ හෙට. මම ප්‍රයිවට් කරලා වීඩියෝ එක තියෙනවා. ඒකේ මම ඔයගොල්ලන්ට කියන්න මොකද්ද වෙන්නේ කියලා. දැන් සාමාන්‍යයෙන් දැන් අපේ වීඩියෝ එක ප්‍රයිවට් කියලා ප්‍රයිවට් තියෙන දැන් මගේ වීඩියෝ එක ප්‍රයිවට් තියෙන how to get more view කියලා. දැන් කවුරු හරි ටයිප් කරනවා YouTube එකේ how to get more view in 2000 සිංහල කියලා. මම මේ නිකන් කියන්නේ. ඕකේ. සිංහල කියලා. ටයිප් කරාට පස්සේ දැන් අපේ වීඩියෝ එක එන්නේ නැහැ. මොකද අපේ වීඩියෝ එක ප්‍රයිවට් දාලා තියෙන. ඒ වුණාට
YouTube එකේ ඇල්ගොරිතම් එකෙන් දැන් ඒගොල්ලන්ට වීඩියෝ එක සේව් වෙන ඒගොල්ලගේ සිස්ටම් එක. ඒ වීඩියෝ එකත් චුට්ට උඩට එනවා. හරිද? දැන් අපි කියමු 10 තියෙනවා කියලා මම එකක් කියන්නේ 10 තිවිලා 9ට එනවා. 8ට එනවා. මෙහෙම ඇවිල්ලා ඒක එක පාට එළියට දෙන්න තියෙන. දැන් අපි කියමු ඊට පහුවෙනි දවසේ අපි එක පාට පබ්ලික් කාට පස්සේ සර්ච් කරපු ගමන් ඕගොල්ලෝගේ වීඩියෝ තමයි උඩටම එන්නේ. තේරෙනවද කට්ටියට? ඔන්න ඕක තමයි මම කරන්නේ. ලොකු දෙයක් මම කරන්නේ නැහැ. මම හරියට thumbnail එක හදනවා. thumbnail එක හදලා thumbnail එකේ අනිවාර්යයෙන් මම දානවා. අදාළම දේ තමයි මම දාන්නේ. thumbnail එකට අදාළම දේ තමයි දාන්නේ. එතකොට ෆයිල් නේම් එක මම අනිවාර්යෙන් දෙනවා. YouTube එකේ ටයිටල් එකට අදාළ වෙන්නේ. එතකොට ටැග් ටික මම අනිවාර්යෙන් දානවා. ඩිස්ක්‍රිප්ෂන් එකේ යටින් මේ ටික මම අනිවාර්යෙන් දානවා. ඒව කළා තමයි මගේ වීඩියෝ රෑන්කින් එකටම එන්නේ. දැන් ඕගොල්ලෝ දැන් බලන කෙනෙකුට වුණත් මගේ වීඩියෝ එක එන්නේ නැත්නම් YouTube එකේ සර්ච් කරලා. ඉතින් ඒ සර්ච් කරලා එන්න හේතුව ඕව තමයි. ගොඩාක් මගේ channel එක සර්ච් කරලා කට්ටියට එනවා. ඉතින් ඔයගොල්ලෝ පේනවා ඇති. subscribe දැන් 2209ක් තියෙන. ඉතින් මේ ඔක්කොටම ඇවිල්ලා තියෙන්නේ සර්ච් කරලා අලුත් කට්ටිය දැන් මට සෙට් වෙන්නේ. ඒකේ හේතුව තමයි මගේ වීඩියෝ හොඳට රෑන්කින් වෙලා උඩට එන හින්දා තමයි කට්ටියට වීඩියෝ එක එන්නේ. ඉතින් SEO මම හරියටම කරපු හින්දා තමයි එන්නේ. මගේ වීඩියෝ එක හෙවිලා කට්ටිය ගාවටම එන්නේ. තේරෙන්නේ නැති මං කියන්නේ. ඉතින් ඕගොල්ලෝට පුළුවන් මං කරන විදිහටම SEO කරලා channel එක ගොඩ දාගන්න. ඉතින් දැන් තව කට්ටිය අහන්න පුළුවන්. එතකොට අපි ටෙක් channel කරන්නේ, කුකරි channel කරන්නේ, travel channel කරන්නේ. ඉතින් ඒගොල්ලටත් පුළුවන් ඒකට අදාළ දේවල් දාන්න. ඉතින් කුකරි කරන කට්ටියට ගොඩාක් ටැග් කෑල් ගොඩක් තියෙනවා. ෆනි කරන කට්ටියට දාන්න පුළුවන් ශ්‍රී ලංකන් ජෝක්, ෆනි ජෝක් මොනවා හරි ඒ ඉංග්‍රීසි කෑලිත් දාන්න ඕගොල්ලෝගේ අනිවාර්යෙන් ටයිටල් වල ඒව දාන්න. සිංහලෙන් විතරක් නිකන් දාන්න යන්න එපා. සිංහලෙන් දැම්මොත් කට්ටිය ගොඩක් හොයන අඩුයි. වීඩියෝ එක එළියට එන්නේ නැහැ. ඉතින් සර්ච් වෙන්න කට්ටිය YouTube එකේ සර්ච් වෙන්න මේ පේනවාද මේ කට්ටිය හොයපු දේවල් තමයි මේ වෙන්නේ. YouTube එකේ සර්ච් වෙන විදියට ටයිටල් ටැග් ඔක්කොම දාන්න. ඕකේ. තව දෙයක් කියන්න තියෙන ගොඩක් කට්ටිය අහන දෙයක් තමයි watch time ගැන. ඉතින් watch time හදන විදි මම ගොඩක් ඔයගලට කියලා දුන්නා. watch time හදන විදි මම ගොඩාක් කියලා දුන්නා. හොඳම දේ තමයි. ඉතින් මම මේ පොඩි shortcut තමයි ඔයගලට කියලා දුන්නේ. ඉතින් හොඳම දේ තමයි ඕගොල්ලන්ට එක වීඩියෝ එකක් හදන්න හොඳට වයිරල් වෙන්න එක වීඩියෝ එකක් හදන්න ඕනේ. ඒ වීඩියෝ එකම ඇති ඕගොල්ලගේ channel එකේ සම්පූර්ණම watch time ටික ඕගොල්ලට හදා ගන්න. තේරුණාද මම කියන දේ? එක වීඩියෝ එකක් ඇති ඕගොල්ලගේ channel එකේ watch time ටික හදාන්න මම පෙන්නන්නම් මේ 23000 ගාණක් views ඇවිල්ලා තිනවා. මම ඕගොල්ලන්ට පෙන්නන්නම් මේකේ කොච්චර watch time මට ඇවිල්ලාද කියලා පේනවා ඇති මේ watch time 1600ක් ඒ වීඩියෝ එකට විතරක් ඇවිල්ලා දෙන subscribe 500 ගන්න. ඉතින් එක වීඩියෝ එකක් ඇති ඕගොල්ලන්ට channel එක ගොඩ දා ගන්න. ඉතින් මම මේ shortcut කියලා දුන්නේ ඒ වෙලනොත් ඔයගොල්ලෝ පොඩ ගන්න. ඉතින් අනිත් විදිහට ගන්න. ඉතින් අද මම වීඩියෝ එක කරේ ඔයගොල්ලන්ට SEO කියන දේ හරියටම කියලා දුන්නා. ඕක තමයි SEO. ලොකු දෙයක් නෙවෙයි. ලොකු channel වල කට්ටිය මේක අරක මේක මේක නෙවෙයි. හොඳට වීඩියෝ එක හදන්න. හොඳට thumbnail එක හදන්න. කට්ටියට ඉවරනකම් බලන්න පුළුවන් වෙන වීඩියෝ එක තියාගන්න. එතකොට තමයි ඔයගොල්ලෝගේ වීඩියෝ එක රෑන්කින් වෙන්නේ. මතක තියාගන්න වීඩියෝ එක ඉවරනකම් බලන්න පුළුවන් විදියට කට්ටියට වීඩියෝ එක හදන්න. එහෙනම් මම හිතන වීඩියෝ ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. මම views ගන්න කොහොමද මගේ වීඩියෝ රෑන්ක් වෙන්නේ කොහොමද මම අද ඔයගොල්ලන්ට කියලා දුන්නා. එහෙනම් සියලුටම සුබ දවසක්.